මල්ලි මේ කීයද මේ? 13. මූ ආපදිත. අලියා කොනේ මේ අත අනේ පව් චාන්ස් එක කරා. පොල් පොල්. පුදුම රසක් තියෙන්නේ. ඉතින් ගොඩක් පින් මහත්තයෝ මේ වගේ දේවල් කරන මිනිස්සු ගොඩක් අඩුයි මේ සමාජේ. ඇත්තටම ලොකු උතුම් ක්‍රියාවක් මහත්තයා මේ කරන්නේ. එහෙම කොහොන්නේ එහෙම කියන්නේ. නෑ මහත්තයෝ. ආබාධිතයන්ට හා රණවිරුවන්ට ඉතින් නොමිලේනේ මේක කරන්නේ. එහෙම තමයි ඉතින් ඒ වගේ දේවල් වෙන්න බෑ. ඈ? තවුසි කොහොමද ඒක දන්නේ? ඇයි ඉතින් මේ බෝඩ් එකක් ගහලා තියෙන්නේ මෙතන? ආ ඒක නිසා මං බැලුවා කොහොමද පෙවුනේ කියලා. ඈ? ඒ කියන්නේ තවුසි මේක පේනවද? මේ තියෙන්නේ හොඳට පේන්න. හොඳට ගැට දොඩම් වලින් මට කියලා..